හායි යාළුවනේ, සුබ දවසක් වේවා. මගෙන් පැලගත්ත, මගේ කලින් සේල් වල පැලගත්ත මිස්ලට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මගේ අද 13 වෙනි සේල් එක. 13 වෙනි සේල් එකට මං දාලා තියෙන 12 වෙනි සේල් එකේ නැති පැල. මං ඔයගොල්ලෝ බලලා, ඔයාලා බලලා මගේ පැල හොඳයි නම් ගන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා, මාව ෂෙයා කරලා, මාවට ලයික් එකක් දාලා මට සහයෝගය දෙන්න කියලා මං ආදරෙන් ඉල්ලා සිටිනවා. අපි බලමු පළවෙනි ප්ලාන්ට් එක. මේක මේ හැංගින් පොට් වලට යන එකක්. මේක මේ හරි ලස්සනයි මේ බලන්න. මේක පළවෙනි එක. 250ට දෙනවා මේ ටික ඔක්කොම. හැංගින් පොට් වල දාලා හදා ගන්න ඕනේ. මේක දෙවෙනි එක මේ බටර්ෆ්ලයි. මේ බටර්ෆ්ලයි තියෙන්නේ. මේකත් හැංගින් පොට් එකට හොඳ. මේක අංක දෙක 250යි. අංක තුනට තියෙන්නේ මේ හීනි උණ එක. හීනි සුදු උණ එකක් තමයි තියෙන්නේ. මේ පොට් එකක් දෙනවා 150ට. දැන් පොට් දෙකක් තියෙනවා දෙන්නෙකුට ගන්න පුළුවන්. 150යි අංක තුන. අංක හතරට තියෙන්නේ මේ කහ කරඳ එක. මේ කහ කරඳ එක අංක හතරට තියෙන්නේ. ඒක 100ට දෙනවා මේ ලොකු පැලයක්. 100ට දෙනවා අංක හතර. අංක පහට තියෙන්නේ බර්ඩ් නෙස්ට් එකක්. මේකත් මේ ලොකු පැලයක්. මේ බර්ඩ් නෙස්ට් එක දෙනවා 150ට මේ ලොකු පැලේ. අංක හයට තියෙන්නේ මේ සැන්සවීරියා. මේ සැන්සවීරියා මේකේ පැල දෙකක් තියෙනවා 150ට දෙනවා අංක හය. අංක හතටත් තියෙන සැන්සවීරියා. එතන පැල දෙකක් තියෙනවා 150ට දෙනවා. මේක මේ කුරු එකක්. මේ කුරු සැන්සවීරියා එක මේකත් 150ට දෙනවා මේ ලොකු පැල. මේක නවයට තියෙන මේකත් මේ හොඳ වර්ගයේ එකක්. මේක මේ කොළ පාට ලයින් එකක් යනවා මේ ලා කොළේ ලොකු ගහක් තියෙන්නේ. අංක නවය 200යි මේ ලොකු පැලේ. මේකත් මේ කුරු විශේෂයක්. මේකත් මේ හොඳ වර්ගයේ එකක්. මේකත් අංක 10 200ට දෙනවා මේ පැලේ ලොකුයි. අංක 11ට තියෙන්නේ මේ ඩුබායි රෝස. මේක තැඹිලි පාට ඩුබායි රෝස මේ පොට් එක ඔක්කොම දෙනවා 150ට. මේ අංක 12ට තියෙන්නේ මේ ඒකත් මේ ජපන් රෝස. ජපන් රෝස මේකේ තියෙන්නේ මේ පොට් එකේ තියෙන්නේ කහ පාටයි තද රෝස පාටයි ජපන් රෝස මල් පිපෙන්නේ. අංක 12 150යි. අංක 13ට තියෙන්නේ අංක 13ට තියෙන්නේ මේ මේකත් මේ ඩුබායි රෝස් එකක්. මේක මේ දැන් මල් පර වෙලා හවස හින්දා මේකත් මේ තියෙන්නේ මේ රෝස. දැන් මේ රෝස එන්නේ මේකේ මේ රෝස පාට තියෙන්නේ. මේ පොට් එකේ මේ ටික ඔක්කොම දෙනවා 200ට අංක 13. මේක මේ ටෙරෝනියා එකක් තියෙනවා. ඒක පාට දෙකක් තියෙනවා. ඒ ටෙරෝනියා එකක් දෙනවා. ඒ ටික ටෙරෝනියා පැල ටික ඔක්කොම දෙනවා අංක 17ට 200යි. අංක 15ට තියෙන්නේ අංක 15ට තියෙනවා ක්‍රෝටන්. මේක මේ ලොකු පැලයක්. මේක මේ ලොකු පැලයක්. මේක දෙනවා මේ ලස්සනට කහ වෙනවා අවුවට. අංක 15 150යි. අංක 16 මේක හීනි කොලේ. මේකත් මේ අවුවට තිබ්බහම කහ වෙනවා. අංක 16 100යි. අංක 17ට තියෙන්නේ මේකත් ක්‍රෝටන් වර්ග තුනක් තියෙනවා මෙතන. මේ එකක්, මේ එක ක්‍රෝටන් එකක්, මේක එකක්, මේක එකක්. මෙතන තියෙන පැල අටක් විතර. ඒ පැල අටම දෙනවා 300ට. මේ පොට් එක මේ ටික ඔක්කොම දෙනවා. පොට් එකේ තියෙන අංක 17 300යි. අංක 18ට තියෙන්නෙත් මේකත් මේ ලොකුයි. මේකත් මේ තද කහ වෙනවා. කහයි තැඹිලි වෙනවා. හරි ලස්සනයි මේක. අංක 18 150යි. අංක 19ටත් තියෙන ක්‍රෝටන් එකත් මේකත් කහ වෙනවා අවුවට තිබ්බහම. මේ හෙවණ තියලා මේ තාම කහ වෙලා නෑ. අංක 19 100යි. අංක 20ට තියෙන්නේ මේ ඩ්‍රෙසියන එක. මේක මේ අවුවට තිබ්බ හින්දා මේ කහ පාට මැද මේ කහ පාට ලයින් එකක් යනවා මැද. මේකත් මේ ලස්සනයි. මේ ලොකු පැලයක් තියෙන අංක 20ට 200යි. අංක 21ට තියෙන කෝලියාස්. මේකෙනුත් ලොකු පැලයක් දෙනවා මං 100ට. අංක. 21 100යි. අංක 22ට තියෙන මේ කෝලියස්. මේකත් ලොකු පැළයක්. මේකත් 100ට දෙනවා. මේකත් මේ හරි ලස්සනයි බං. පඳුරක් තියෙන්නේ. මේක නිකන් කහ නිකන් ලා කොළ වගේ එන්නේ. මේක මේ අංක 23 ඒක 100ට දෙනවා මේ පැලේ ලොකු පැලයක්. අංක 24ට තියෙන්නේ මේ අංක 24ට තියෙන්නේ මේක මේ අයිරිස්. මේ අයිරිස් පැලේ මේකේ එනවා සුදු පාට මල් පොකුරක්. ඒකත් තියෙනවා මේ පැල දාලා තියෙන්නේ. ඒකත් 150ට දෙන පොඩි පැලක් තියෙනවා. අංක 24 150යි. අංක 25ට තියෙන්නේ මේකත් අර පිලෝ වර්ගයක්. මේකේ මේ මෙතන පැල ගොඩක් තියෙනවා. මේකත් 150ට මේ පොට් එකම දෙනවා. 150යි. අංක 26ට තියෙන්නේ අංක 26ට තියෙන්නේ මේ කැන්ඩියන් ඩාන්ස් පැලේ. පැලයක් කියන්නේ මේ බුෂ් එකක් තියෙනවා. පැල ගොඩක් තියෙනවා. පැල පහක් විතර තියෙනවා. ඒ පැල ටික මේ ටික ඔක්කොම දෙනවා අංක 26 200යි. අංක 24 තියෙන්නේ මේ පැන්ටාස් එක. අංක 24 තියෙන්නේ පැන්ටාස් එක. මේ මේකේ දැන් මේ පොහොට්ටු තියෙන මල් පිපෙන්න ළඟයි. මේ මල තමයි පිපෙන්නේ. රතු පාට පැන්ටාස් එක. අංක 26 මේ ටික ඔක්කොම දෙනවා 200යි. 27. 28 තියෙන්නේ මේකත් මේ අයිරිස් වර්ග එකක්. මේක මේ කහ පාට මලක් එන්නේ. මේ අයිරිස් එක මේ මල් පිපිලා මේ දැන් මල් පිපිලා මේ පර වෙලා තියෙන්නේ. මේ පර වෙලා තියෙන මල් පිපිලා මේක ලොකු පැලයක්. මේ කහ පාට මලක් එන්නේ ලස්සන මල් පොකුරක් එනවා. මේක අංක 28 150යි. 28 150යි. 29ට තියෙන්නේ මේක මේ අන්නාසි වර්ගයට අයිති පැලයක්. මේක මේ පොඩි පොඩි අන්නාසි ගෙඩි එනවා. ඒවන් ලස්සන මේ චූටි අන්නාසි ගෙඩි පොකුරට එනවා. මේක එකයි තාම තියෙන්නේ. දැන් තව ලොකු වෙනකොට තව පොකුරට හැදෙනවා මේ පොඩි පොඩි අන්නාසි ගෙඩි හරි ලස්සනයි ඒක. මේ ලොකු පැලයක් තියෙන්නේ 200ට දෙනවා මේ පැලේ. අංක 30ට තියෙන්නේ 30ට තියෙන්නේ මේ අංක 30ට තියෙන්නේ අංක 30ට තියෙන්නේ මේ රිබන් වර්ග එක. මේකත් මේ ලොකු පැලයක් මං දෙනවා 200ට. ගොඩක් ලොකු පැලයක්. පැල දෙකක් තුනක් වෙන්නම දෙනවා මේ 200ට. අංක 30. මේකත් අංක 31. අංක 31ටත් මේ බුෂ් එකක් වගේ මං දෙනවා. මේ තද කහ වෙනවා අඹුවට හරි ලස්සනයි මේ. පැල ගොඩක් තියෙනවා. 200ට දෙනවා. මේ ටික. අංක 31. 32ට තියෙන්නේ 32ට තියෙන්නේ මේකත් මේ වර්ගයක්. මේක මේ රිබන් කොළ මේ දැටි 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 එනවා මේ. හරි ලස්සනයි. තව ලොකු වෙනකොට හරි ලස්සනට එනවා මේක. මේ ටික ඔක්කොම දෙනවා 200ට 32. 33 තියෙන්නේ මේක මේ පත්තාය වගේ එකක්. මේක අංක 33 150යි. විස්තර පැලයක්. අංක 34ට තියෙන්නේ මේක මේ පර්පල් කප් කියලා මේකට කියන්නේ. මේක හරි මේ ලස්සනට එනවා මේ පොට් එකේ හින්දා මේ චූටියට ඇවිල්ලා තියෙන දිගට ඇවිල්ලා මලක් එනවා. මේක මේ නිකන් ලොකු පොට් එකකට දැම්මහම හරි ලස්සනයි. මේ දම් පාට මලක් පිපෙනවා මේකේ. මේ ඔක්කොම දෙනවා 150ට. මෙතන තියෙන්නේ මේක අර පොඩි වද රෝස පාට පොඩි වදක පොට්ටු තියෙන මේකේ මේ පොට්ටු පිරিলা තියෙනවා මේ. මේ පොට්ටු දැන් පිපෙන්න ළඟයි මල්. මේක අංක 35 මේක 150යි පැලේ. හොඳට මුල් ඇද්දලා තියෙන ඒවා. මේකත් මේ වෙරිගේටඩ් ගාඩිනියා එක. මේ තියෙන මේ බලන්න මේ වෙරිගේටඩ් වෙලා තියෙන මේක මේ. හරි ලස්සනයි මල සුදු පාට මල් ලොකු මලක් වෙන ගාඩිනියා. මේකත් මේ මෙතන තියෙන පැල දෙක තුනම 150යි.. 34 තියෙන්නේ මේක මේ ලිලි එකක්. මෙන්න හොඳ වර්ගයේ ලිලි එකක්. මේක ලස්සනට හොඳ මේ මල් පොකුරක් එන සුදු පාට. ලොකු මල් පොකුරක් එනවා. අංක 37 150. 250. 250 එක. 37. 38ට තියෙන්නේ මේ කඩු පුල් එකක්. මේ කඩු පුල් ටිකක් ලොකු පැළයක් තියෙන ඒකත් 150ට දෙනවා කඩු පුල් එකක්. 39ට තියෙන්නේ මේ සිංගෝනියම් පැළ. මේ සිංගෝනියම් මේක මේ පින්ක්.